ඊළඟට ගරු රංජන් රාමනායක මන්ත්‍රීතුමා විනාඩි 30 කාලයක් තියෙනවා ඔබතුමාට ඔබසුති ගරු නියෝජක කතානායකතුමනි ඉදිකිරීම් කර්මාන්ත සංවර්ධන පනත යටතේ කතා කරන්න ලැබීම ගැන සන්තෝෂ වෙනවා විශේෂ බාර ඇමතුමා හිටියා නම් හොඳයි ඔබතුමා ගැන තුමා කරු ප්‍රකාශ ගැන පොඩ්ඩක් කතා කරන්න ගරු නියෝජක කතානායකතුමනි इदिकिरीम खर्मांत संवर्धन पनत इदिरिपात करपु अपे अमतितुमा पहुगिय युगेम जनता विस्सरा विविध भूमिका रंगपैवा ओहु मारांतिक उपवास कला लेमन पफ कैवा तमिली वतुर बिहुवा आय नगिट्टा एतुमा एतुमा गेन पनत एतुमाट क्रियात्मक करन्न पुलुवन वातावरणयक अदे तुमा निर्माणे करगन तीनवाद कियन प्रश्नय पार्लिमेंतु मंत्रीवरु हेटिट अपिट मे अवस्थावे सितर नगेनो गरु नियोजक कथानायकतुमिनी अपि दकिन्ने मे पणत इदिरिपात् करबु गरु एमत्तुमा सेवयक् करन्न उत्साह करनवा ओहु तुल चे ग्वेरात् इन्नवा बैटिस्टात् इन्नवा ओहु विटक चे ग्वेरा वेनवा विटक बैटिस्टा वेनवा मेचेगुरा इन काले तमय यतुमा मे वगे पनागेन पनागेनल्ला राजेट विरोधिव विविध खता पतुरोला मे रटे नायके होरु मे रटे नायके अंगे पावुले इन्ने होरु कियला लोकु कथा कियाद्दी यतुमागे अतुले इन्न वीर्या नेगिटला एद्दीम आंडुवेन ऑडिट एकेन फाइनवा यतुमागे कार्यालवल कार्यालवलट पनला එතුමාගේ දූෂණ ගැන අද්දිනේ කරලා පුවත්පත් වල දානවා. එහෙම කරද්දී එතුමා නැවත බැටිස්ටා වෙනවා. එතුමා ආය අර පරණ චරිතයට යනවා. ඉතින් එතුමාගේ මේ කෙටුම් පතේ තියෙනවා මේ යෝජනාවල එතුමා පෙරදේරුවන් ගැන බාසුන්න හැලා කියන නම වෙනස් කරලා අලුත් අයිඩෙන්ටි කાર્ඩ් එකක් හදලා දෙනවලු. ඒක තමයි මේ පුරාම තියෙන මේ ක්ෂේත්‍රයේ गौरवनीय नामयक आइडेंटिटी कार्ड दिल ओंट प्रशंसाव क्रेडिट दिन कथावतमय कियवे नमूत मम विपक्षे मंत्रीवरे खटिट जनता वे किन्न मंत्रीवरे खटिट मम दंड विधिट गारु नियोज कथानायक तुमिनी कुडुअल्ट पासे वेडिम दूषण तीयन्ने वेडिम लाभे तीयन्ने मे इदिकिरीम क्षेत्रे कियने अद लंकावे सियलुम पक्ष भेदिंग वर्ण भेदिंग गोत्र भेदिंग भाषा भेदिंग तुरव सीलुम जनता पिलिगन्न वैति मुगद इदिकिरीम क्षेत्रे इन्न एमतिवरुन सा कोंत्रात करुवन अतर तियन मे संहिदियाव तुल मे पार्लिमेंतुवट पला सभावट प्रादेशिक सभावट नगर सभावट आपु इदिकिरीम क्षेत्र संबंध सीलु देना अद बिलियन वरुन ट्रिलियन वरुन बाट पत्ति तियन मा नियोजने करन मीगमु प्रदेशे गंपा डिस्ट्रिक्ट मे क्षेत्र संबंध अतिवेग मार्गवल सा इंदिकिरीम गोडनगिरी मे क्षेत्र वलाय पुदुम विधिहट धनपति बोटा पत्तिरातीनो गमे पुद्गले खटियट मे अयगे इतिहासे अपि अस्तकलतीनो ए अय पापदिंग फुट बाइसिकल पाविचिकर पुआय अद नैवतीनो සමහරයට ගුවන් යානා තියෙනවා සමහරයට කෝටි ප්‍රකෝටි ගණන් ගෙවල් තියෙනවා ඉතින් දැන් ගරු ඇමතිතුමා කියනවා ප්‍රමිතියක් ඇති කරනවලු ඉදිකිරීම ක්ෂේත්‍රේ නමුත් අහුගේ ටිකේ දැක්කා රිච්මන් විදුහලේ ශිෂ්‍යෙක් දකුණේ මේ අධිවේග මාර්ගයක් ඔලුවට කඩා වැටලා එතරම මිය ගියා ඒක උදාහරණයක් පමණයි නමුත් අධිවේග මාර්ගවලත් අද නොයෙකුත් ප්‍රමිතිය ගැන ගැටලු තියෙනවා මේ ප්‍රමිතිය අඩුකරන්න කොන්ත්‍රාත් කරුවන්ට සිද්ධ වෙන්නේ ඇයි ගරු නියෝජ්‍ය කතානායකතුමනි සිද්ධ වෙන්නේ ඒක දුන්නු ඇමතිවරයාට අල්ලසක් දෙන්න සිද්ධ වෙන හින්දා ඒ අල්ලස දෙන්න සිද්ධ වෙන හින්දා සිමෙන්ති කොට්ට ගන්න වැලි කොට්ට ගන්න තාර අතුළු සියලුම පාවිච්චි කරන ද්‍රව්‍ය වලින් ඉතුරු කරලා අර කොන්ත්‍රාත් එක දුන්න ඇමතිවරයාට නැත්තම් ඒ දේශපාලුවාට महामति वर किन्नवा सबरगाम पलाते मे पुद्गलया
देशपालन टे इद्दी सामान्य पांतीय बुद्ध गले नमूत मंग होता का बदान नवा अद ओहु कोंत्रा दुन्न इंदिक्रीम कोंत्रा दुन्न कोंत्रा करुआ टे कोंत्रा तो दीना दिएन्ने मटे पहनुम थाटा क्या किक गया गहाल दुन्नो वितराई मम मे कोंत्रा तो देन्ने कियला अद ए प्रदेशी तमुन्नासलट होयला बलान्न पुलुवंगोन्ना कैगाल दिस्ट्रिक्के तमुन्नासे तबे गरु नियोज्य कथानायक तुमा मम मे कथा करन्ने कौद कियला दन्नवा एतुमत मट पक्षव एतुमाट एक सटन करो पुद्गले मगे इल्लीम लबा देन्न ओबतुमा मेतन इन्नेके संतोषयि ओबतुमा पुलुवन्न होयला बलान्न मे महा अमतिवरयाट पिहिनुन तटाक सहित गेवल तियेनवा मेवा सेरम हेव्वे कुडु वलिन अमतरव मे इदिकिरीम क्षेत्रयेन अद अपे मे गरु मंत्रीतुमाला किव्वा वगे अद बासुन्न है कनेक्ट ईट वडा होंद मे कंस्ट्रक्शन ऑफिसर वगे नमक दाला अर एक अर अपे डिलान पेर्रा अमित गरु अमतितुमा अर रटवीरुवंट मुकद्द तव गौरवनीय नामयक् दुन्नन्ने मे गृहपालिकाव कियला दैयने गेदरक गृहपालिकाव ए गेदर अहितकारयन्ने දැන් මෙහෙන් ගිය අහිංසක අම්මා කෙනෙක් අක්කා කෙනෙක් නංගි කෙනෙක්ට ගෘහපාලිකාව තනතුරු දෙයිද අර සෞදි අරාබියා හාම්පුතෙක් අන්න ඒ වගේ තමයි දැන් මේ මේ ඇමතුමත් බාසුන් නැහැ කියන නම අයින් කරලා දානවලු මොකද්ද ඇසිස්ටන්ට් ඉන්ජිනියර් වගේ දෙයක් නේද මොකක් එතුම දානවා කියන නම මට මතක නැහැ ඒ වගේ අයිඩී එකක් දුන්න පමණින් කවදාවත් මේ දේ වෙන්නේ නැහැ මොකද අපේ ඉරාන් මන්ත්‍රීතුමා කිව්ව විදිහට අද චීන් උසහ ඉන්දියානු සහ පකිස්තානු කම්කරුවන්ට ඊට වඩා ෆැසිලිටීස් තියෙනවා ඊට වඩා ඒ ඇයට තිබෙනවා මේ ඒ ඇයට වරප්‍රසාද වරදාන තියෙනවා ඉතින් ඒ දේ ආද වෙලා තියෙනවා අද අධිවේග මාර්ග බැලුවොත් මොකද වෙලා තියෙන්නේ අද අධිවේග මාර්ග හදලා තියෙනවා ඒ වගේ සියලු ආදායමෙන් 75 චීනට කම්කරුවන් චීනෙන් ඉංජිනේරුවන් චීනෙන් පරිගණක සැලසුම් කරුවන් චීනෙන් අවුරුදු 5කට පස්සේ අධිවේග මාර්ගයේ කඩා වැටලා අලුත් වැඩියා කරන්න උනාම ඒ කොන්ත්‍රාත් එකේ තියෙන්නේ නැවත ගේන්න චීනෙන් ඉතින් අපි හැමදාම මේ අධිවේග මාර්ග වලට ගිහිල්ලා 400ක් 300ක් වගේ සල්ලි දෙනවා නමුත් ඇත්තටම ලංකාවේ ජනතාව ඒ දෙද්දි සල්ලි දෙන්නේ දන්නවද මේ රුපියල් 400ෙන් 175ක් කන්නේ චීනට කියලා මේවා ජාතික අපරාධ අද විමල් වීරවංශ වැතිතුමා මේ ගැන ලොකු සද්ද සමහර වෙලාවට දැම්මට නමුත් ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට මේ සීළු දෙනා යටත් එතුමාගේ ඒ රාජ උෂ්ණෙන් ඇවිල්ලා එතුමාගේ අමාත්‍යාංශයට පැනලා ඔඩිට් එකක් ඉල්ල ගමම්ම මෙතුමා සලිත වෙලා නෑ මං එහෙම දෙයක් කිව්වේ නෑ මම ගෝඨාභය රාජපක්ෂ මහත්මයාට පයි එතුමා අනාගත ජනාධිපති වෙන්න ඕනේ කියලා පොඩි වර්ණාවක් දාලා බේරෙන තත්ත්වයට පත් වෙලා තියෙනවා. එතකොට විමල් වීරවංශ මහත්මයා මේ ආණ්ඩුවේ ඉන්නවා කිව්ව හොරු තුන් දෙනා කවුද? ආර්ථික ඝාතකයා කවුද? මම ළඟදී පොතක් කිව්වා මොකද්ද? Confession of the Economic Hitman. ආර්ථික ඝාතකයෙකුගේ පාපුච්චාරණේ. ඒ පොතේ තියෙනවා තුන්වන ලෝකේ රටවලට ණය දෙන්න මේ රටවල් පොර කරවා. ඒ කියන්නේ ලෝකේ ඉන්න ලොකුම ණයපොලි කාර්යය තමයි චීනා. චීනා කියන්නේ අපේ කරු නියුජ් කතානායකතුමනි නිකන් කිසිම දෙයක් දෙන්නේ නැහැ. චීනාගෙන් තමයි කවදාද අපේ ආණ්ඩුව ඇනගන්නේ. දැනටවත් ඇනගෙන තියෙන්නේ. දැන් බලන්න මේ චීන පහුගිය ටික ඇවිල්ලා ලංකාව සිටියමත් වෙනස් කළා. මම හිතන්නේ වාසුදේව මැතිතුමාත් ඔය මේ ඔය දේවල් වලට කැමති නැහැ. මේ ලංකාවේ අලුත් සිට මේ කියන්නේ අලුත්ම දූපතක් හදන්න යනවා. තුනෙන් එකක් සින්නක් කරලියලා දීලා එතකොට ඒ වල ගයන්නේ චීන ජාතික ගීය අපේ කට්ටිය චීනුන්ට බය වැඳ වැටිලා අද චීනගේ පස්සෙන් ගිහිල්ලා ඉන්දියන් සාගරේ මුතු ඇටය අද ඉන්දියන් සාගරේ චීනගේ ඇටය කරලා තියෙනවා ඉතින් ඒක හරිම ශෝකාන්තයක් මේ ශෝකාන්තය දැක දැක තමුන්ට එන මුදල් ගැන හිතලා තමුන්ට එන කොමිස් ගැන හිතලා මේ රටම අද පාවා දීලා මේ දේශප්‍රේමීන් චේගුර ජීවත් වෙන මගේ මිත්‍ර අපේ කතිකත්වයෙන් පරිපූර්ණ මම කුහකමක් ඊර්ෂ්‍යාවක් නැතුව කියන්න ඕනේ ලංකාවේ ජනතාව විමල් වීරවංශ මැතිතුමාට ඔහුගේ කතිකත්වයට ඇත්ත වශයෙන්ම ප්‍රේම කරනවා ඔහු ශූර කතිකෙක් ස්වභාව ධර්මයෙන් විමල් වීරවංශ මැතිතුමාට ශූර කතිකත්වයක්
සුභාධර්මයෙන් දීලා තියෙනවා. නමුත් එතුමා ඒ කතිකත්වයේ පාවිච්චි කරන්නේ මොකටද? ලංකාවේ ඉන්න හොරුන්ව ආරක්ෂා කරන්න. අද ඔහු රංගපාන චිත්‍රපටයේ හොරු සමග හෙළුවේ. අද එතුමා ඉස්සර අපි එතුමගේ කතා අහන්න හරි ආසයි. අද ඌවේ ජනතාවත් එතුමගේ කතා ප්‍රතික්ෂේප කරලා තියෙනවා. ඌවේ ජනතාවත් එතුමගේ පංචායුදට දුවන්න ගහලා තියෙනවා. ඉතින් එතුමා දැන්වත් කරපු වැරදි පිළි අරගෙන අනේ මම මගේ කතිකත්වයේ පාවිච්චි කළේ මේ රටේ ජනතාවගේ මුදල් ගසා කන උන්ගේ ආරක්ෂාවට නේද කියලා හිතලා එතුමා දැන්වත් වෙනස් වෙලා හරි දේශපාලනයට ආවොත් මොකද්ද මොකද්ද කිවි යේ ලබන්න සූදානම් වෙලා ඉන්න ඔබතුමා කතා කරන උතුමා පරාජය කරනද තිස්සරි පරාජයද එකක්වත් හම්බු නැති කතා කරා රනිල් පරාදයිනේ ඊළඟට 30 ඊළඟට 30 ඔබතුමා ඔය වගේ කතා බොහොමයක් කියපු වෙනදා අද ජනතාවට ඔබතුමා ඇත්තම වීරෙක් හිටපු වීරෙක් අද ජෝකර් කෙනෙක් බවට පත් වෙලා තිනවා කියන්න දුකයි ඔබතුමාගේ උපවාස කවුරුත් දැන් පිළිගන්නේ නැහැ මොකද උපවාසයේ පිටිපස්සේ ලෙමන් පෆ් බෑගයක් තියෙනවා उपावास एदि स्क्रिप्ट अणुव रटे लोकना तमिल उपवास मे अपे गरुमा मम गिया अर लोबियट गिहाम गरु अनुसेना अनुकुमार दिशा नायक गरु पार्लिमेंट मेत्म मटकि अने मगे काले उपतुमा गन्न अपे पक्षे हिटपु ए शूर शूर कथिक ගහන් නෙපයි කියලා එතුමගෙන් ආයාචනයක් ආවා ඒ හින්දා මට මගේ පක්ෂයේ හිටපු මේ කතිකේට ගහන්න බෑ ඒ හින්දා මගේ කාලෙත් මේ ඔබතුමා ගන්න කියලා මට එතුමගේ කාලෙත් දුන්නා ඔබතුමාගේ මිත්‍රයා ඉතින් ඇත්තෙන්ම ඒ කාලේ තමුන්නාසේ කියපු කතා ජනතාව විශ්වාස කළා නමුත් දැන්වත් තමුන්නාසේ පීඩිත පන්තියේ තමුන්නාසේ නියෝජනය කරන ජනතාව ගැන හිතලා තමුන්නාසේ වැරදි නිවැරදි කරගෙන මේ දූෂණයට භීෂණයට එරෙහිව නැගී හිටියොත් තමුන්නාසට දැවතත් ඒ හිටපු ආදරය තමුන්නාසට දැක්වූ ආදරය ජනතාවට දක්වලා පංචායුදයට අඩු ගානේ ආසනයක්වත් ලබා දෙයි කියන මතේ මම ඉන්නවා දැන් එතුව පහුගිය ටිකේ මේ බස් ස්ටෑන්ඩ් එකක් හැදුවා මේ බස් හෝල්ට් එකක් හැදුවා ඒකට ගිය වියදම ගැන වෙබ්සයිට් වලින් ලොකු කතා පළ වුණා අන්තිමට එතුමා පිළිගත්තා ඒ වගේම පහුගිය ටිකේ එතුමා විපක්ෂයේට හඬට කන් දීලා තමුන්ගේ ලයිට් බිලත් අඩු කර ගන්නවා කියලා කිව්වා එතුමා අපිට ස්තුති කළා තමුන්ගේ කරන්ට් බිල ගැන කිව් එකට ඉතින් ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ ක්ෂේත්‍රයේ තියෙන දූෂණ ගැනත් හොයන්න යම්කිසි කමිටුවක් මේ පනත මගින් මෙතුමා මේ ලියවිල්ල මේ කෙටුම්පතේ අඩංගු කරලා තිබුණා නම් මං හිතනවා අපිට අද කතා කරන්න දැන් නැතු වෙනවා මොකද මේ ක්ෂේත්‍රයේ තියෙන දූෂණ මම කිව්වා වගේ කුඩු වලට පස්සේ තියෙන ලොකුම දූෂණේ තියෙන්නේ මේ ඉඳිකිරීම ක්ෂේත්‍රේ මේ ක්ෂේත්‍රයේ තියෙන දූෂණයක් ගැන කතා කරන්න ගිහිල්ලා සන්ඩේ ලීඩර් පත්‍රයේ මන්දනා කියන කතුවරියේ තව පොඩ්ඩක් ජීවිතේ නැතික තමුන් දන් දෙන්න සිද්ධ වෙනවා ඒකට සම්බන්ධ තමුන්නාසලා කවුරුද දන්නවා මේ රජයේ නායකයෙක්ගේ පුතෙක් ඉඳිගිරිම් ක්ෂේත්‍රයේ ලොකු කුරුණක්කට තියෙන කොමිස් ගානක් යම් කිසි ගිණුමකට වැටුණා කියලා තමයි ඒ මන්දනා කියන පුවත්පත් කතුවරියගේ ගෙදරට පැනලා දැන් එක්කෙනෙක්ගේ පිහියට පිය බෙල්ලකට මන්නේ කොටලා මේ සිද්ධිය වුණේ ඉතින් දැන් හිතා ගන්න පුළුවන් මේ කතාව අහන් ඉන්න Facebook කරා හෝ YouTube කරා හෝ සියලුම ජනතාවට ඔව් උමාලගේ දයාගමගේ මහත්තයා රජයේ කොන්ත්‍රාත් විශාල වශයෙන් කරනවානේ මේ ඊයේ පෙරේදා මුදල් අමාත්‍යාංශයෙන් එතුමාගේ මුල්‍ය ආයතනයට මිලියන ගාණක් දීලා තියෙනවා ඉතින් මුදල් අමාත්‍යාංශය එතුමා ගන්නවනේ එතුමා දෝෂයක් කරලා තියෙනවා දෙයනේ ඉතින් ලොකු වංචාවක් ඉතින් වැරදි නම් ඒක නවත්තන්නකෝ වංචාවක් නේද වැරදි නම් ඒක නවත්තන්න ඉතින් හිරේ දාන්න දයාගම ඔව් ඉතින් වංචාවක් නේ කරලා තියෙන්නේ වැරදි කරලා අපි ඔබතුමාලා වගේ හොරුන්ට කඩ යන්නේ නැහැ දයාගමගේ හොරෙක් නම් තමුන්නාසරේ කියන්නේ හිරේ දාන්න ඒ කියන්නේ දයාගමගේ හිරේ දාන්න නැත්තේ තමුන්නාසරත් ඒ වංචාවෙන් කොමිස්සයක් එනින්ද වෙන්නේ සමහරට ඔව් දැන් කියන්නේ
පංචාකාරයක් කියලා. ඒක හොඳද නරකද? දයාගමගේ රජයේ කොන්ත්‍රාත් කරන ඕගොල්ලොත් එක්ක ඉන්න ගම. ඒක හොඳද නරකද? ඒක එයාගෙන් අහන්න. ආ ඒක එයා නරක නම් එතුමාගේ තමුන්නාසලා නීති ඉදිරියට ගේන්න. ඉතින් අද ගරු නියෝජ්‍ය කතානායකතුමනි අල්ලස්සා දූෂණ ආයතනයේ කියනවා ඇමතිවරු මන්ත්‍රීවරු 121කට නඩු තියනවා. දැන් පහුගිය ටිකේ ඔය වගේම ඉඳිකිරීම් ක්ෂේත්‍රයේ ඉන්න මන්ත්‍රීවරෙක්ට කෝටි 45ක නඩුවක් තිබුණා. ඔය ඉඳිකිරීම් ක්ෂේත්‍රේම අන්තිමට මොකද්ද ඇමතිතුමා කිව්වේ උසාවියේදී මට උසාවි දිනේ මට ණයක් ගැහුවා කිව්වා. අපේ වාසුදේව මන්ත්‍රීතුමා මම ඇහුවා කතා කරලා අල්ලස්සා දූෂණයකට කතා කරලා දුරකථන ඇමතුමක් දීලා මොකද්ද මේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ මේ ඇමතුමාගේ මේ අල්ලස්සා දූෂණ නඩුවට වෙන්නේ කියලා. අද වෙනතුරු නැ එතුමියත් කියනවා එතුමාට කතා කළා එතුමා කිව්වා ණයක් ගැහුවා කියලා අද වෙනතුරු වෙනු දෙයක් නැහැ කියලා. මං කියන්නේ ගරු ඇමතුමෙනි ගරු විමල් වීරවාසේ ඇමතුමෙනි තමුන්නාසේ මේ කෙටුම්පතේ සියලුම දේවල් ගැන කතා කළාට මේ කොන්ත්‍රාත් වලින් ගහන අය ගැන ගල්වලි වැලිවලි තාරවලින් කොන්ක්‍රීට් වලින් මේ ගහණේව ගැන හොයන්න කිසිම දයක් කිසිම විමර්ශන කණ්ඩායමක් හෝ යෝජනා කරලා නැහැ. ඇයි යෝජනා කරලා නැත්තේ? මේකෙන් වැඩියෙන්ම ගහන්නේ මේ රටේ නායකයන් ඇතුළු පවුලේ උදවිය සහ අනිත් අය. ඒක තමයි තිත්ත ඇත්ත. ඒ ගැන කතා කරන්න ගියොත් වචනයක් කියලා තමයි තමුන්නාසගේ අමාත්‍යාංශයට අර ඔඩිට් එකෙන් පැන්නේ. පැන්න අතරයි අන්න චේගුවෙරා බැටිස්ටා බවට පත් වෙලා ආයෙත් කඩ යන්න ගත්තා. එතුමා තුල වීරයෙක් ඉන්නවා. නමුත් ඒ වීරයා නැගිටිනවා ආයෙ බුදිනවා එක එක අවස්ථාවලට අනුකූලව. ඉතින් ගරු නියෝජ්‍ය කතානායකතුමනි මම මේ අවස්ථාවේ මේ කිරීම් ක්ෂේත්‍රයේ දූෂණ සහ මේ හොර රජයට විරුද්ධව ඌව ජනතාව ගත්ත තීරණය ගැන මල් මිටක් ඉදිරි දෙන්න යායට ප්‍රශංසා කරන්න අවස්ථාවක් කරගන්න. මොකද්ද? ආ නෑ අපේ ඩිලාන් පෙරේරා ඇමතුමාව සහ කැබිනට් ඇමතිවරු දෙන්නේ පරාජය කරපු එකටයි 1,49,000 ඡන්ද අඩුණේකටයි අපේ 1,49,000 ඡන්ද එක්සත් ජාතික පක්ෂය වැඩි කරපු එකටයි 69,000 ඡන්ද තමුන්නාසට අඩු කරපු එකයි තමුන්නාසව නන්නත්තර කළ එළෝපු එකටයි. ආ මොකද පස්සරෙන් පෙරදුනා දින්නේවා කියන්නේ නැද්ද? අන්න අන්න ආ අනේ බත්තුමා කරුණා කළ කතා කරන්න එපා. දැන් මේක තමයි තත්ත්වය. දැන් මේක දරා ගන්න බෑ. දැන් හොඳයි රංජන් රාමනායක මන්ත්‍රීතුමා කතා කරන්න. මගේ අවස්ථාව. සර් පොයින්ට් ඔෆ් ඕඩර් නෙමෙයි. ප්ලීස්. හොඳයි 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 රංජන් රාමනායක මන්ත්‍රීතුමා කතා කරන්න. මරුනි කලෙක් කෑ ගහනවා. ගරු රංජන් රාමනායක මන්ත්‍රීතුමාට අවස්ථාව දෙන්න. ළඟදීම ගුටි කන්න નિયમિતයි. හොඳයි බාධක නැති බව ගරු මන්ත්‍රීතුමා. තමුන් ආසල ගුටි කෑමන નિયમિતයි. ඔය මේ මෙතුමා ගරු ලලිත් දිසානායක මන්ත්‍රීතුමා. ජනතාන් අර ජේවීපී එකේ සහෝදරට පිසිද්ද වෙන්න පාර්ලිමේන්තු ආවා. ජේවීපී එකේ අසුරින්ද යන්තම් පාර්ලිමේන්තු වල කෑ ගහනවා. මේ මෙතුමට ජන ප්‍රසාදයක් නැහැ. මේ ගරු කතා නියෝජ කතා නේද මගේ කාලේ. ගරු නියෝජ කතා නායකතුමනි දැන් මේ ආණ්ඩුවේ ඇමතිවරු ගුටි කෑමට නියමිතයි හිරේ යාමට නියමිතයි. දැන් පිස්සු හැදිලා ඉන්නේ මේ ප්‍රතිපලය දැකලා අද උණුසුම් වෙලා පිස්සු හැදිලා ඉන්නේ. ඉතින් අපි ඇයට අනුකම්පා කරනවා. මොකද ඌවේ ජනතාව මේ සාරි බෙදලා මේ ෆෝන් බෙදලා අයන් බෙදලා 2500 ගහන්නේ නිකන් දීලා පපුවට ගහගෙන සුදු කැස් බෑවෙක් වගේ ලංකාවට ඉස්කෝලවට ඇවිදලා ගයක් ගයක් ගන්න ගිහිල්ලා මේක තමයි ප්‍රතිඵල. මේක තමයි ප්‍රතිඵල. ඉතින් මම කියන්නේ දැන් තමුන්නාස්ලාගේ අපි ලොබි එකේ හම්බුණා ගරු මන්ත්‍රීවරයෙක්. ඒ මන්ත්‍රීවරයා පාව කියනවා මේ ආණ්ඩුවේ කන මිරිකුවට මේ ආණ්ඩුවට රතු එළියක් දුන්නට අපි පාව සන්තෝසයි කියලා. ඉතින් මේ ඇවිල්ලා තමුන්නාසේ අර ජේපී මන්ත්‍රීවරයාගේ බෝඩ් එකක් ගහගන්න ගෙදර වඳින්න හැමදාම තමුන්නාසේ ආවේ මේ මිනිස්සයා ජේපී එකේ අස්සුනේ හින්දා. ඒක තමයි ඇත්ත කතාව. අද ඒ අස්සුනේ හින්දා තමයි පරන්දි හමුනේ. ඉතින් ඔව් දැන් තමුන්නාසලා අපි දින්නට පස්සේ තමුන්නාසලා 29 වතාවක් පරදිනවා. ඔව් දැන් එනසරේ අපි දිනනවා ඊට පස්සේ තමුන්නාසලා 29 වතාවක් පරදිනවා. 50 වතාවක් පරදිනවා.
නියෝජ්‍ය කතානායකතුමනි දැන් මේ අපි අද කතා කරන්නේ මේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ දේවල් ගැන මේ මෙතුමට එකපාර කේන්ද්‍රය ගියා ඔව් ඉතින් ගරු නියෝජ්‍ය කතානායකතුමනි මම නැවත වරක් කියන්නේ මේ ඉදිකිරීම් ක්ෂේත්‍රයේ සහ මේ මෙතුමා දරන මේ අමාත්‍ය ධූරය ඉතාම වටිනා අමාත්‍ය ධූරයක් අපේ හිටපු ජනාධිපති ප්‍රේමදාස ජනාධිපතිතුමා මේ ක්ෂේත්‍රයේ සහ මේ විෂය යටතේ මහා සේවයක් කළා ඒක අපිට ඊර්ෂ්‍යාවකින් ක්‍රෝධයකින් වෛරයෙන් තොරව අපිට පිළිගන්නට වෙනවා ඒක මම හිතන්නේ විමල් වීරවංශ මැතිතුමත් ඒක පිළිගත්තා පිළිගන්නවා සහ යම් යම් අවස්ථාවල විශ්ලේෂණය කරලා තියෙනවා නමුත් මම කියන්නේ අද ගෙවල් අහිමි ලක්ෂ ගාණක් මේ රටේ ඉන්නවා එහෙම තියෙද්දි පහුගිය ටිකේ අපේ දිලාන් පෙර ඇමතුමත් කිව්වා මේ රට විරුවන්ට ගෙවල් ලබා දෙනවා අයයි කියලා නමුත් අපේ විමල් වීරවංශ මැතිතුමා හිටපු ගමන් විමල් කොස්තට ගියත් දෙයි අපි දකින්නවා විමල් චිත්‍රාවාක්ෂිට ගියත් දෙයි අපි මේ වගේ දේවල් දකින්න හරියටම මේක මම හිතනවා පබ්ලිසිටි කැම්පේන් එකක් කියලා හරියටම යම් නිමිත්තක් එළියට ආපුවම අනේ විමල් වීරවංශ මැතිතුමා තමුන්ගේ අතෙන් වගේ ගිහිල්ලා අර වයෝවෘද්ධ කලාකාරෙක්ට හැම පත්‍රයේම ෆොටෝ එකක් එන්න කියලා යතුරක් දීලා ඔන්න ගියත් දෙනවා අපි කියන්නේ ඇයි මේක එක්තරා ක්‍රමයකට දෙන්නේ ඇයි සියලුම කලාකරුවන්ට ගෙවල් නැති සියලුම කලාකරුවන්ට ඇයි මේ ඇමතුමාට ගෙවල් දෙන්න බැරි ඒ වගේන හිතලා හරි ජාතික ප්‍රතිපත්තියක් එක්ක හරි චක්‍රලේඛයක් අනුව මේක කරන්න බැරියයි මේ සේරම කරන්නේ පබ්ලිසිටි වලට අර මට මතකයි කොස්ගම යුවතියක්ට මේ අපේ ඇමතුමා වරක් ඇය මරණයට පත් වුණා ඇයට ගයක් දවලා ලබා දෙනවා කෝ සොනාලි කියන රටවිරු කාන්තාවට නමුත් ඒ කට්ටිය තවත් ඇවිල්ලා කියනවා තව වෙනතුරු එයාට ගෙවක් ලැබුණේ නැහැ කියලා. ඉතින් මේ වගේ මෙහි දූෂ කොටෙක් තිබුණත් මේව ගැන කතා කරන්න ඉදිරිපත් වෙලා චණ්ඩියා වගේ කතා කළත් අරෙන් එකපාර ඔඩිට් එකේ බැන්න ගමන් මේවා වෙනස් වෙන ගැන දුකයි. මම තාම හිතනවා විමල් වීරවංශ කියන්නේ ශූර කතිකෙක් අපි ආදරය කරපු දේශප්‍රේමියෙක් නැවත ඒ දේශප්‍රේමියාව නැවත උපද්ද ගන්න එක පුනර්ජීවන ලැබලා උපද්ද ගන්න එක එතුමාටම බාරයි එතුමා එසේ වෙයි කියලා හිතනවා වෙනකන් ලංකාවේ ජනතාව බලන් ඉන්නවා ගරු නියෝජ්‍ය කතානායකතුමනි මේ ඉදිකිරීම් ක්ෂේත්‍රය ගැන මේ අපි මේ විෂය ගැන කතා කරද්දි මහවැලි ව්‍යාපෘතිය ගැන කතා නොකරම බෑ මහවැලි ව්‍යාපෘතිය අපේ කෙහෙල ඇමතුමා පවයිකන් දන්නවා ඇති මේක 100ට 100ක් ටැග් මේක ටැග්ක් මේ අපි මේ අද කතා කරන පාර්ලිමේන්තුව පව ටැග්ක් නමුත් අද චීනෙන් මේ රටේ නායකයෝ කොමිස් මුදලට කෑදර වෙලා ලබා ගන්නෙ මොනවද 100ට නෙළුම් පොකුණ නෙළුම් පොකුණ ආදායම කොහට දැන්නේ ආදායම නෙළුම් පොකුණ ආදායම කොහට දැන්නේ ඔබතුමා කියන්නේ ඔබතුමාට අවසරයක් දෙනවා මම කලාකාරයෙක්ට නෙළුම් පොකුණකට දන්නවා लक्ष पहा लक्ष पहा बोरुक मे मे सेरम
මේ සේරම මේ අය දන්නවා මේ අයට කතා කරන්න බෑ ගරු නියෝජ්‍ය කතානායකතුමනි මොකද මේ අයට කොමිස් තියෙනවා මේ වලි කොමිස් තියෙනවා දැන් මේ මේ මත්තල මත්තලින් හම්බන්තොටින් නෙළුම් පොකුණෙන් රන්මිණි තැන්නෙන් අධිවේග මාර්ගවලින් මේ සියලුම ව්‍යාපෘති චීනයට දීලා චීනයෙන් කොමිස් ගහලා මේ අය යැපෙන හින්දා තමයි කතා කරන්න බැරි. පහුගෙට එකේ ඉදිකිරීම ගැන කතා කරද්දි අපි නොරිච්චෝරේ බලාගෙන ඩාර ගැන කතා නොකරමු. ඔව් කරවමු තුමා. රන්මිණි තැන්න චීනයේ ආධාර සතයක්වත් අරන් නැහැ. මහරජාගේ නෑ මහරජාගේ අර ටෙලිනාට්‍ය පෙන්නත් ඒ පොඩි විතරක් නෙමෙයි කොයි ටෙලිනාට්‍යයක් අතරම් අපෙන් ගත්තා. ස්තුති. මේ එතකොට දැන් අපි බලමු ඉදිකිරීම ගැන කතා කරද්දී ගරු නියෝජ්‍ය කතානායකතුමනි නොරොච්චෝලේ බලාගාරේ සියලුම දෙනා කිව්වා හම්පඩ ගැහුණු පරණ බලාගාරයක් තමයි මේ ගැන තඹ හයි කළේ කියලා. ඒක හිටපු විදුලි ඔය සම්බන්ධ ඇමතිවරයා චම්පිකරණවක මැතිතුමා මේ පාර්ලිමේන්තුවෙත් කිව්වා එතුමගේ පොතෙත් ඒක තියෙනවා. එතුමා ඒක කිව්වයි කියලා එතුමා වස් කළා. එතකොට දැන් 32 වතාවක් 30 දෙවතාවක් මේ නොරොච්චෝලේ බලාගාරයේ කැඩිලා තියෙනවා. දැන් කැඩුනට පස්සේ චීනෙන් ගන්නවා කැඩෙනවා කැඩුනට පස්සේ මුළු බලය චීනෙට පවරනවා. මේවා ජාතික අපරාධ කරු නියෝජ්‍ය කතානායකතුමෝ. මේක ජාතික අපරාධ. මේ මේවා වෙනුවෙන් පෙන පෙනීනුන්ටත් හෙන ගහන්න ඕනේ. මේ වගේ කතාවක් ජනතාවට කියද්දි ඒවට බාධා කරනුන්ටත් හෙන ගහන්න ඕනේ. මොකද ඒ බාධා කරනුන්ට මේ වලින් යම් කිසි මුදලක් ලැබෙනවා ඇති. දෙයියනේ මම නවතුමාට හෙන ගහනවා කිව්වේ නෑ. නුව ගරු මතුමනි මූලාසනේ මේ චිත්‍රපටි කතා බෑ. උන්ට මුන්ට ඒ වගේ මෙතුවා මේ ගරු මන්ත්‍රීතුමා එම කොටසේ වත් කරනවා. ඔව්. ගරු යස් ගරු හොඳයි හොඳයි. තමුනාසේ හරි තමුනාසේ මන්ත්‍රීවරේ තවත් මන්ත්‍රීවරේට අපහාසාත්මක කන්දමින් ජීවිත පරිමිතිය චෝදනා කරන්න එපා. විශේෂයෙන්ම නළුවරේ නළුකමඩ කරා හරි හොඳයි හොඳයි එම කොටසේ වත් කළා ලලිත් දිසානායක මාත්‍යතුමා. ගරු නියෝජ කතානායකතුමනි. විෂය බාර ඇමතිවරයා විනීතව කතාව අහන් ඉන්නවා. එතුමා කතා කරද්දි අපි කතාව අහන් හිටියා එතුමාට බාධා කරේ නැහැ. පිළිගන්නවනේ අපි කතා කරද්දි බාධා කරේ. නමු මම විනීතව අහගෙන ඉන්නවා කියලා මම පිළිගන්නවා. තමුන්නාස විනීතද අවිනීතද කියලා ජනතාව තීරණය කළානේ ඌවේදි. කොච්චර විනීතද කියලා ජනතාව තීරණය කළා. ඒ හින්දා ඒකන මම කතා කරා තමුන්නාසගේ හිතර ඉඳන් රජින් රාමනායක මන්ත්‍රීතුමා විනාඩි තුනක කාලයක් තියෙන්නේ. ලේක් හවුස් එකේ දුරකතන ඇමතුම අපි ළඟ තියෙනවා. ඉතින් අපි මේ විනීතකම් අවිනීතකම් කතා කරන්න ගියොත් මේක ගොඩක් දුරදිගෙනවා. අපි විශේෂ ගැන කතා කරමු අර ඇමතුමා. ඉතින් මම කියන්නේ කරු ඇමතුමෙනි, අර නියෝජ්‍ය කතානායකතුමෙනි, අපි කතාවක් කරද්දි මේ කොහෙද ඉන්න මේ විශේෂයට සම්බන්ධ නැති කෙනෙක් මේ ටීවී එකේ පොඩි කෑල්ලක් දාගන්න වීරෙක් වෙන්න කතා කරන්න ඒවට ඉඩ තියන්න එපා. මේ ජාතික ප්‍රශ්නයක්. දැන් පහුගිය යුගයේ තමුන්නාසලට මං කියන්නේ ඔඩ ප්ලීස් ගරු නියෝජ්‍ය කාර්යක සභා සභාපතිතුමා මුල අසනේ ගන්නවා. එතුමාගේ චිත්‍රපටිය බොහොම මේ අට ෆේල් එකක්. මොකද එතුමාගේ චිත්‍රපටියට ඌවේ නියම පිළිතුර ලැබුණා. ඒ කියන්නේ එතුමා ඉස්සල්ලා කිව්වා තනියම ඉල්ලනවා කියලා. ඊට පස්සේ කිල්ලුවා කිව්වා එක දිස්ත්‍රික්කයක පමණක් ඉල්ලනවා කියලා. මං හිතනවා ඉතින් එක පළවෙනි එක ඉල්ලමත් ගෙදර යන්න උනේ එක දෙකෙන් ඉල්ලුවනම් කොහොම වෙයිද කියලා ජනතාව එකට දෙන්න තමයි බැටේ බලන් හිටියේ. එතුමාගේ චිත්‍රපටිය අට ෆේල් එකක්. අන්තිම අසාර්ථකයි. බල්ටි තිනවා විසිල් තිනවා. නමුත් සෙනග නැහැ සම්මානත් නැහැ. මම තරහ නැහැ තරහ නැහැ ඔබතුමා. ඔබතුමාගේ හැම මේ පෞද්ගලික වෛරයක් නැහැ. මම හිතනවා ඔබතුමා පරණ විමල් වීරවංශ වෙනකන් ජනතාව බලන් ඉන්නවා. ගරු now your time is over. Time is over. I think I got 30 minutes. Yes. Your time is over. 30 minutes. Yeah. 30 minutes over. I have another 5 minutes I think. No. Sure. No, your time is over. We have time now. Thank you sir. Thank you very much.